Hi travelers. ඉතින් අතන අපි බැලලා දැන් අවුරුදු දෙකක් වෙනවා මම මාර අමාරු මෙයත් එක්ක අවුරුදු දෙකක් හිටියා. ඔයගොල්ලන්ට පේනවදනේ. ඒ වගේම මම මෙයාට දුන්න ඇනිවර්සරි එකට පොඩි gift වගේක් පොඩිනේ. පොඩි gift එකකින් තමයි දැන් වීඩියෝ කරන්නේ මේ pocket osmo එකෙන්. ඉතින් ඒ ගැනත් වැඩි විස්තර ඔයගොල්ලන් අපි පස්සේ කියන්න කොහොමද කියලා. ඒ වගේම අපි ඇනිවර්සරි එකට ගියා දම්බුල්ලේ සමාපෙලෙක් කියලා. ඇත්තටම මෙතන ගොඩක් නිදහස් තැනක්. මොකද මේ අපි එන්න ගොඩක් කලින් ප්ලෑන් කරලා හිටියා කවුරුත් නැති. ඒ වගේ නිදහස් තැනකට ගිහිල්ලා මේ ඉන්න ඕනි කියලා. ඉතින් අපේ ඒ ආසාවත් ඉෂ්ට වුණා එදා. මේ ඉතින් ඔයගොල්ලෝ දවසක මේ පැත්තේ ගියොත් සීගිරි හරි දැන් හරි කොහේ හරි ඔයගොල්ලෝ ගියොත් අනිවාර්යෙන් එතන පොඩ්ඩක් එක දවසක් හරි ඉඳලා බලන්න මෙමය. ඒක හැබැයි එක එක්කෙනාගේ කැමැත්තත් එක්ක තමයි ඒක මේ වෙන්නේ. මොකද සමහරක් අය කැමති ලක්ෂරි තැන්වල ඉන්න, සමහරක් අය කැමති ඒ වගේ තැන්වල ඉන්න. අපි දෙන්න කැමති හැබැයි ඒ වගේ තැන්වල ඉන්න ගොඩක්. දැන් අපි යනවා උඩවටනේ. ඉතින් වැඩේ ගිහිල්ලා කියන්න මොකද්ද කියලා. ඉතින් අපි දෙන්න අලුත් එක්ස්පීරියන්ස් එකක් try කරලා බලන්න යනවා. ඉතින් ඕගොල්ලන්ටත් හොඳ විචුවල් ටිකක් ගේන්න try එකක් දෙන්න. කෑවා මේ සර්විස් ඒරියා එකෙන් නවත්තලා එතනක් තියෙනවා එළියේ තියෙන මේ රෙස්ටුරන්ට් එකක් ඇතුළේ තියෙනවා. ඉතින් අපි ගොඩක් වෙලාවට මෙතන එළියෙන් තමයි කන්නේ. මොකද ටිකක් ගාන අඩු නිසා travel කරද්දී සල්ලි ඉතුරු කරගන්න ඕනේ. මෙයා මට කියලා දුන්නා. ගාලිකොටියට ආවා. ඉතින් මේ කොච්චර ගාලේ ආවත් උණුවටුනාවත් කොහේ ආවත් මේ පැත්තට ඩවුන් සවුත් ආවත් අනිවාර්යෙන් ගාලිකොටියට ඉතින් ඔයගොල්ලොත් එනවා අපිත් එනවා නේද කස? අනිවාර්යෙන්. මේ කොච්චර ආවත් එපා වෙන්නේ නැති තැනක්. ඉතින් ඒ වගේම අපි මේ ගාලිකොටිය පොඩක් ඇවිදිනකොට අපිට එක තැනක් හම්බුණා. අද අපි රැයට නවතින්න එතන. පල්ලෙහා තියෙනවා නම් මොකද්ද කියලා. පොඩක් අපි යනවා අද පොඩක් සන්සෙට් එකක් ටිකක් ලස්සනට තියෙනවා. ඉතින් ඒ නිසා පොඩක් ඇවිදලා මොන හරි ටිකක් දාගෙන හෙට දෙන්න පියන්න හෙට දෙකීරද? හෙට උදේ මං හිතන්නේ අපි 10ට 11ට වගේ යනවා. මොකද යා කිව්වා ඒ වෙලාව හොඳයි. ඉර පායනකොට පොඩ්ඩක් අර වතුර පැහැදිලි ගතියත් එක්ක මේ වීඩියෝ එකටත් හොඳ වෙයි කියලා. උණුවටුනේ. දැන් ඉන්නේ ගාලිකොටුවේ. ඉතින් අපි උදේට එතන යනවා. එතන විස්තර හෙට කියන්න. ඔව් අනිවාර්යයෙන්. දැන් මෙතන පොඩක් ගිහලා බලමු. සෑහෙන කාලෙකින් මේ ලස්සන සන්සෙට් එකක් බලන්න පුළුවන් වුණා. මේ මොකද අපි මෙච්චර දවසකට මේ දෙකක් සෙට් වුණේම නැහැ.
ඔන්න අපි මේ කිව්වා වගේ 10:00 වෙනකොට ආවා උණුවටුන බීච් එකට. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඇති කලින් ඩයිවිං කරන්න ගිය කට්ටියක් දැන් උදෙන්ම ගිය කට්ටියක් දැන් ඇවිල්ලා ඉන්නවා. ඉතින් ඊළඟ අපි දෙන්න. ගිහිලා ආවට පස්සේ අපේ එක්ස්පීරියන්ස් එක සහ ඒ වැඩි විස්තර කියන්නම්. දැනට අපි තාම රෙඩි වුණේ. අපි දන්නෙත් නෑ කොහොමද වෙන්නේ කියලා. ඉතින් මේ ඔය ඉතින් උණුවටුන බීච් එකට ඔයගොල්ලෝ හැමෝම එනවා. ඒකින්ද උණුවටුන බීච් එක ගැන ගොඩක් අය දන්නවා ඇති. මාර ලස්සනයි. දැන් මේ දවස්වල මම හිතන්නේ සීසන් එක පොඩ්ලස්ලා ඉන්නවා. ඉතින් රූම්ස් එහෙම නම් ෆුල් වෙලා තියෙන්නේ. රෙස්ටුරන්ට් එකම ෆුල් වෙලා. අපිත් ඇති මේ බැලුව බුකින් එකේ අපිට එහෙම හොයාගන්න තිබෙන්නේ නැහැ. කාලු කොටුවේ තැනක නැවතුනේ. ඒ පොඩ බලමුද නැවිදලා. ඔව්. වැඩ ඉවර කරලා ඔන්න ආවා. ඔන්න ආවා කියන දැන් ඇවිල්ලා ටිකක් වෙලා අපි කොණ්ඩ වේලගෙන කාලා දවල්ට දැන් චුට්ටක් මේ අද පිටිය කන්සර්ට් එක බලන්න. ඉතින් අපි පොඩ්ඩක් කියමුනේ අපේ එක්ස්පීරියන්ස් එක. එක්ස්පීරියන්ස් එක කියන්නේ අතන මේ මාර එක්ස්පීරියන්ස් එකක්. ඒ කියන්නේ ජීවිතේට අනිවාර්යෙන් ඔයගොල්ලෝ try කරන්න ඕන. එකපාරක් හරි try කරන්න ඕනේ. එකපාරක් හරි try කරන්න ඕන එකක්. අමාරුයි. මම දන්නේ අපිට ඉතින් අමාරු කියන්නේ පොඩ්ඩක්
පැස්ස ගමන් ටිකක් යනට යන පටන් ගත්තාම කන් දෙක අකුල් වැටෙනවා. ඉතින් ඒගොල්ලෝ අපිට කිව්වේ ගොඩක් අපිට සෙම තියෙන නිසා වෙන්නේ නැති කියලා. සෙම හොද කරන් එන්නකෝ. සෙම හොද කරන් එන්නත් කිව්වා. අනිත් එක මේ කියන්නේ හැබැයි කොහොමද මේ මුල් ටික ඒක වෙනවලු. පල්හැරි ගම් ටිකක් හරියනවා කියලා තමයි කිව්වේ. ඉතින් මේ අපි යටටම යන්න බැරුණා. මොකද ගොඩාක් වතුර ටිකක් වතුර ක්ලියර් නැති හින්දා පොඩ්ඩක් පැහැදිලි මතකයක් තිබුණා. ඉතින් අපි ආයේ එනවා ඒ වුණාට. ඒගොල්ලෝ කිව්වා ඊයේත් හොඳට තිබ්බා. දැන් අද මොකක් හරි අවුලක් ගිහිල්ලා අපේ වෙලාව තමයි ඉතින්. අවුලක් නෑ අපි try කරා. ඉතින් ඒතරම ගොඩක් හැපි මේ අපි දෙන්නටමනේ. අනිවාර්යයෙන්. මුල් ආවගමන් ටිකක් අමාරුවෙන් හිටියේ. ඒකයි අපි මේ පොඩක් පහුවෙලා මේ කතා කරන එක දාගත්තේ. ඉතින් එහෙනම් අපි thank you කියන්න ඕනේ. thank you. ෂාන් තමයි අපිට කිව්වේ මේ එන්න කියලා පොඩ්ඩක් try කරලා දාන්න. මේ ඉතින් ඒ වගේම මේ අපි මේක තියෙන තැන ඔයගොල්ලන් ලොකේෂන් දිල්ෂාන් කියනවා ෂාන් කියනවා. ඉතින් ඔයගොල්ලන්ට එන්න පුළුවන් මෙතන. අපි බලන්න ඩිස්ක්‍රිප්ෂන් එක දාන්න ලොකේෂන් එක. ඒ වගේම කාර් එකේ එනවනම් ඔයගොල්ලෝ කාර් පාක් කරන්න වෙනම තියෙනවා පාකින් එකක් ටිකක් එහා. එතන දාලා පයින් එන්න වෙනවා. ඉතින් නැත්තම් ඔයගොල්ලෝ අතන උනටනේ උතර හන්දියෙන් ටෝකියක් අරන් එන්නත් පුළුවන්. අපේ වීඩියෝ එක තියෙනවනේ. ඒ වගේම මේ අනිත් දේ මතක් කරගන්න අපිට මේක සෙට් කරලා දුන්නේ ක්‍රිෂ්මාල්. අනිවාර්යයෙන්. ක්‍රිෂ්මාල්ට thank you ක්‍රිෂ්මාල්. thank you කියනවා. ක්‍රිෂ්මාල්ගේ තියෙනවා මේ මම හිතන්නේ මෙතන එනකොටම මේ වෙඩින් සිලෝන් කියලා. ඔව්. ඔයගොල්ලෝ ආවොත් එතනට අනිවාර්යෙන් පොඩ්ඩක් ගිහලා බලන්න. ඉතින් අපි සන්සෙට් එක බලන්න යන්නේ ඉන්නේ. කොහොම වෙයිද දන්නේ නැහැ. සමහරවිට යනකොට ඉර බැස්සොත් සන්සෙට් එක නැහැ. බලමු. ආයිවත් මේ වගේ vlog එකකින් හම්බෙමු. ඉතින් අපේ YouTube channel එකත් subscribe කරන්න travel with wife, Instagram travel with wife. ඉතින් හැමදාම අපිත් එක්ක ඉන්න මේ වගේම bye. bye. wow. කියන තුන ජීවිතේට දාන්න පොඩි දෙන්න වල දාගන්න මට අතන පොල් ගයි. සන්සෙට් එක ඉවරයි. තමයි යන්න. දවල් වෙලාව ඊළඟට මූන් සෙට් එක. ඒවද රාත්‍රී අඳුමේ සරසී පැමිණි. එයා මං ගාවට එන්නේ.